සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝකින් කතා කරන්නේ ඔයාලා හැමෝම දන්නව නේද Wondershare film or application එක. ඉතින් මේ application එක හරහා ගොඩක් දෙනෙක්ට හැකි වෙලා තියෙනවා තමන්ගේ videos ඉතාමත් පහසුවෙන් edit කරගන්න. ඉතින් මේ Wondershare ආයතනය විසින් එයාලගේ අලුත්ම platform එක introduce කරලා තිනවා. අතන මේක අලුත් එකක් නෙමෙයි, ටික දවසක් වෙනවා මේක introduce කරලා. ඒ තමයි Wondershare DemoCreator. ඉතින් මේ ක්‍රියේටර් එක හරහා ෆිල්ම් වලට වඩා පහසුවෙන් අපිට හැකියාව තියෙනවා අපේ එඩිටින් කටයුතු, ඒ වගේම ස්ක්‍රීන් රෙකෝඩින් කටයුතු සහ තවත් බොහොම දේවල් මේ ඇප්ලිකේෂන් එක හරහා කරගන්න පුළුවන්. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් අහපු දෙයක් තමයි කොහොමද මේ විදිහේ කැරක්ටර් එකක් යූස් කරලා එක්ස්ප්ලේනර් වීඩියෝ එකක් නැත්නම් ටියුටෝරියල් එකක් ප්‍රසන්ටේෂන් එකක් කරන්න කියලා. ඉතින් මේ ඩෙමෝ ක්‍රියේටර් හරහා ලබා දීලා තියෙන virtual human feature එකෙන් ඔයාලට හැකියාව තියෙනවා. ඔයාලා ළඟ webcam එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ motions live capture කරන්න. ඉතින් මම මේ webcam එකේ ඉස්සරහා ඉඳගෙන මේ විදිහට කරන හැම motion එකක්ම හැම මගේ කට සැලවීමක් මම මේ avatar එක විසින් capture කරනවා. ඒ වගේම ඒක live recording කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති Wondershare DemoCreator හරහා ඔයාලට හැකියාව තියෙනවා මේ විදිහේ 3D avatar එකක් ඔයාගේම avatar එකක් create කරගන්න. ඉතින් ඒකට කිසිසේත්ම ඔයාට 3D modeling ගැන අවබෝධයක් තිබිය යුතු නැහැ. ඉතින් අපි මේ ගැන තවත් විස්තරාත්මකව කතා කරමු intro එකෙන් පස්සේ. හැමදාමත් වගේ මතක් කරනවා අපිව subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයාලා හැමෝම දන්න දෙයක් තමයි ලක්ෂයේ goal එක achieve කරා. මෙන්න මේ button එක ගත්තේ කොහොමද සහ මෙතෙක් ගමන වීඩියෝ එකකින් ඔයාලට අරන් ආවා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට හැකියාව තියෙනවා. මෙන්න මෙතන card එකක් කැපි වෙනවා. ඒ card එක මේ පැත්තේද මේ පැත්තේද? කොයි පැත්තකින් හරි කාඩ් එකක් කැපි වෙනවා. ඒක ක්ලික් කරලා ඔයාලට හැකියාව තියෙනවා ඒ වීඩියෝ එකත් බලන්න. right Wondershare DemoCreator application එක download කරගන්න process එක ඉතාමත් සරල process එකක් තියෙන්නේ. description area එකේ link එක දාලා තියෙනවා. ඒක follow කරලා ඔයාලට හැකියාව තියෙනවා මේ DemoCreator කියන software එක නැත්නම් application එක download කරගන්න. download කරගත්තට පස්සේ සාමාන්‍ය software එකක් install කරගන්නවා හා සමානවම ඔයාලට මේක install කරගන්න පුළුවන්. කිසිම විශේෂ process එකක් නැහැ. ඉතින් අපි බලමු කොහොමද මේ software එක run වෙන්නේ සහ අපේම avatar එකක් අපි කතා කරන විදිහට, අපි අතපය චලනය කරන විදිහට වැඩ කරන avatar එකක් මේ application එක තුලින් හදාගන්නේ කොහොමද කියලා. DemoCreator software එක install කරගත්තට පස්සේ ඔයාට normally මේ විදිහට start menu එකේ හෝ desktop එකේ බලා ගන්න පුළුවන්. මම ඒක click කරලා DemoCreator එක launch කරනවා. ඉතින් DemoCreator software එකේ interface එක අපිට මේ විදිහට සරල interface එකක් බලා ගන්න පුළුවන්. වම් අත පැත්තේ තියෙනවා Wondershare DemoCreator කියන title එක. ඒ වගේම අපි මේ center area එකට ආවට පස්සේ අපිට මේ application එකේ තියෙන features ටික බලා ගන්න පුළුවන්. ඉතින් මට මේ application එක හඳුන්වන්න පුළුවන් full pack එකක් විදියට. ඒකට reason එක තමයි අපිට මේකෙදි screen record කරගන්න පුළුවන්. ඒ වගේම edit එකක් හම්බ වෙනවා. ඒ වගේම game record කරන්න වෙනම feature එකක් හම්බ වෙනවා. ඉතින් ඇත්තටම මේක ගොඩක් useful software එකක්. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ප්‍රධාන වශයෙන්ම කතා කරන්නේ මේ virtual human කියන feature එක ගැන. ඇත්තටම මේ feature එකෙන් අපිට හැකියාව තියෙනවා ඉතාමත් පහසුවෙන් explain videos හදන්න නැත්නම් tutorials වගේ දේවල් සරලවම create කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ අනිත් features ගැන කතා කරන කලින් මෙතන virtual human කියන feature එක ගැන ඔයාලට මුලින්ම කතා කරලා ඉන්න. මම මේ feature එක click කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මාව webcam එකෙන් පේනවා. ඒ වගේම තව මෙතන දකුණු අත පැත්තෙන් පුංචි avatar එකක් තියෙනවා. ඒක මම මේ webcam එකෙන් කතා කරන විදිහටම එයත් reaction දක්වනවා. ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතන උඩින් බලා ගන්න පුළුවන් වෙනවා පුංචි tool bar එකක් තියෙනවා. මේ tool bar එකේ මේ avatar එක control කරන්න පුළුවන් features අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ first option එකෙන් අපිට පුළුවන් අපේ webcam එක flip කරන්න. එතකොට webcam එකේදී දකුණු අත ඉස්සුවොත් ඔයාට පේනවා ඇති මම දකුණු අත උස්සලා තියෙන ඒත් මාව ෆ්ලිප් වෙලා තියෙන නිසා මගේ වම් අත උස්සනවා වගේ තමයි කැම් එකෙන් පේන්නේ. ඉතින් මම ඒක නිවැරදි කරගන්නවා. ඒක නිසා මම මෙතන ෆ්ලිප් බටන් එක ප්‍රෙස් කරනවා. ඊට පස්සේ වෙබ් කැම් එකේ මම දකුණු අත උස්සන්නේ. ඒ වගේම කැම් එකිනුත් දකුණු අත උස්සනවා වගේ පේනවා. ඊට පස්සේ සෙකන්ඩ් බටන් එකෙන් අපිට හැකියාව තියෙනවා කැලිබ්‍රේෂන් පොසිෂන් එක හදාගන්න. ඒ කියන්නේ අපේ කැමරා එක
කැලිබ්‍රේට් කරගන්න පුළුවන්. ඇවට් එක හරියට වැඩ කරන්නේ නැතුව ගියොත් අපි දෙන මූවමන්ට්ස් වලට අපිට හැකියාව තියෙනවා මෙන්න මෙතන තියෙන බටන් එක ප්‍රෙස් කරලා එක නැවත රීකැලිබ්‍රේට් කරගන්න. ඒ වගේම තමයි මෙතනදී තුන්වෙනි ඔප්ෂන් එකෙන් අපිට පුළුවන් අපේ වෙබ්කැම් එක ඕෆ් කරන්න. වෙබ්කැම් එක ඕෆ් කරන්න කලින් මම මේක ටිකක් වැඩ කරන විදිය පෙන්නන්නම්. ඒ වගේම තමයි ඔයාට මෙන්න මේ වින්ඩෝ එක ලොකු කරගන්න පුළුවන්. මෙන්න මේ එජ් එකකට ගිහිල්ලා මේ විදිහට එජ් එකකට ගිහිල්ලා ඩ්‍රැග් කරලා ඔයාට පුළුවන් මේ ඇවට් එක විශාල කරගන්න. ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණයට මේක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාට පේනවා ඇති ඉතාමත් ෆන් වැඩක්. මම මෙතනදී මගේ අත ඉස්සුව ඒ වගේම ඒකට අනුකූලව ඇවට් එකත් මූවමන්ට් එක ඒ විදිහටම කරනවා. ඒ වගේම මම මේ විදිහට අත් දෙකම ඉස්සුවාම ඔයාට පේනවා ඇති පොඩ්ඩක් ස්ට්‍රගල් වෙනවා සමහරලාට වගේ වෙබ්කැම් එක සහ ලයිටින් කන්ඩිෂන් අනුව මේක චුට්ටක් විතර වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම අපි චලනය වෙද්දී අපේ ඇවට් එකත් මෙන්න මේ විදිහට ලස්සනට චලනය වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාට අවශ්‍ය විදිහට වෙබ්කැම් එක හදාගෙන මේ ඇවට් එක හරියට චලනය වෙනවා නම් ඊට පස්සේ අපිට යන්න තියෙන රෙකෝඩින් ප්‍රොසෙස් එක කරගන්න. මෙතනදී ඔයාට පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙන රේෂියෝ එක තෝරන්න. 1920 1080 රේෂියෝ එක තමයි මගේ රෙකෝඩ් වෙන්නේ. ඒ වගේම තමයි ඔයාට පුළුවන් මෙතන ඩෙස්ක්ටොප් ඔඩියෝ මියුට් කරන්න. ඒ වගේම ඔයාගේ මයික් එක මියුට් වෙනවද තියෙනවද කියන එක ඔයාට මෙතනින් ඩිසයිඩ් කරන්න පුළුවන්. ඒ වගේම මෙතනින් අපේ වෙබ්කැම් එක ඕෆ් කරනවද නැද්ද කියන එකත් අපිට ඩිසයිඩ් කරන්න පුළුවන්. ඔයා normal screen record එකක් කරනවා නම් මේ virtual human එකෙන් නෙමෙයි එන්න ඕන. මම ඒක ඊළඟට කතා කරන්නම්. ඊට පස්සේ ඔයාට මෙතන record කියන බටන් එක press කරලා සම්පූර්ණ ඔයාගේ මේ explain එක record කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි මේ විදිහට හැම දෙයක්ම හදාගත්තට පස්සේ දැන් තියෙන record එක කරන්න මෙතන රතු පාට බටන් එක press කරාම recording එක start වෙනවා. ස්ටාර්ට් කරන්න කලින් අපේ ඇවට් එක විතරයිනේ ඕන. අපේ වෙබ්කැම් එකේ ප්‍රීවියු එකක් අපිට අවශ්‍ය නැහැනේ. ඉතින් මේ ප්‍රීවියු එක නැති කරගන්නවට නැවතත් මෙතන මතක ඇති කැලිබ්‍රේට් පොසිෂන් කියන එකක් කියලා තිබ්බා. ඒක සිලෙක්ට් කරන්න මේ විදිහට. එතකොට ඔයාගේ වෙබ්කැම් එක සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. දැන් තියෙන්නේ ඔයාගේ ඇවට් එක විතරයි. ඒ වගේම තමයි තව ෆීචර්ස් ටිකක් මම මේකේ පෙන්නන්නම්. මෙතන ටූල් බාර් එකේ අපිට පුළුවන් මේ ඇවට් එක චේන්ජ් කරගන්න. අපිට කැමති ඇවට් එකක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ මේ රූපය අපිට කැමති රූපයක් දාගන්න පුළුවන්. මෙන්න මෙතන තුන්වෙනි අයිකන් එක ප්‍රෙස් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහේ ඇවටර්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. අපි බලමු කිහිපයක් ස්විච් කරලා ඩවුන්ලෝඩ් වෙනවා. රයිට් අර පේන ඇති මගේ ඇවට් එක සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. මම හිතන්නේ මේ කොරියන් කැරක්ටර් එකක් වෙන්න ඕන. ඒ වගේම ඔයා ගර්ල් කෙනෙක් නම් ඔයාට මෙන්න මෙතන ගර්ල් කැරක්ටර් එක තෝරගැනීමේ හැකියාවක් තියෙනවා. අපි බලමු ගර්ල් කැරක්ටර් එකක් ඇප්ලයි කරලා ඩවුන්ලෝඩ් කරගෙන Hi, what's up? කටහඬ ටිකක් මැච් වෙන්නේ නැහැ ගර්ල් කැරක්ටර් එකට. මෙන්න මෙතන සුපර් කැරක්ටර් එකක් තියෙනවා. ඉතින් ඔයා මේකේ ෆ්‍රී වර්ෂන් එක ගන්නවා නම් ඔයාට මෙන්න මේ කැරක්ටර්ස් දෙක එක්ස්පෙරිමන්ට් කරලා බලන්න පුළුවන්. අනිත් කැරක්ටර්ස් ටික ඔයාට ඕන නම් මේකේ පේඩ් වර්ෂන් එක ගන්න සිද්ධ වෙනවා. නැවතත් අපි බෝයි කැරක්ටර් එකට දාගමු. ඒ වගේම තමයි ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක චේන්ජ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන හතරවෙනි අයිකන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මේ විදිහේ ගොඩක් බෑග්ග්‍රවුන්ඩ්ස් බලා ගන්න පුළුවන්. මම මෙතන දීලා තියෙන්නේ නන් එක. බැග්ග්‍රවුන්ඩ් එකක් නැහැ. එතකොට මගේ ඩෙස්ක්ටොප් එකේ ඔරිජිනල් පික්චර් එක තමයි පේන්නේ. ඊට අමතරව ඔයාට මෙතන කැමති බැග්ග්‍රවුන්ඩ් එකක් ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාට පේනවා ඉතින් මේක නියමයි. එක්ස්ප්ලේනර් වීඩියෝ එකකට හොඳටම මැච් වෙන බැග්ග්‍රවුන්ඩ්ස් තියෙනවා. ඉතින් ඔයාගේ ඇවට් එක මෙන්න මේ සයිඩ් එකෙන් වගේ දාලා ඔයාට මොනවා හරි ග්‍රාෆ් ඒ වගේම ඩීටේල්ස් ඇපියර් වෙන්න ඕන නම් ඔයාට පුළුවන් මෙන්න මේ සෙක්ෂන් එකෙන් ඇපියර් වෙන්න ඒක හදාගන්න. ඊට අමතරව ඔයාට පුළුවන් මේක green screen record කරගන්න. එතකොට ඔයාට පුළුවන් මේ green screen එක අයින් කරලා edit එකේදී ඔයාට අවශ්‍ය background එකක් දාගන්න. example එකක් විදිහට අපි හිතමු ඔයා PowerPoint explanation එකක් කරනවා කියලා. එතකොට ඔයාගේ background එකෙන් PowerPoint explanation එක පේන්නත් foreground එකෙන් මේ avatar එක නැත්තම් ඔයාගේ cartoon character එක පේන්නත් මෙතනදී දාන්න පුළුවන්. එතනදී ඔයා අතපය හොලවන විදියට ඒ avatar එක සම්පූර්ණයෙන්ම වැඩ කරනවා. ඒක නිසා අමුතුවෙන් බොර වෙන්න දෙයක් නෑ මේ වගේ කැරක්ටර් එකක් ක්‍රියේට් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ඇප්ලිකේෂන් එක සම්පූර්ණයෙන්ම වැඩ කරන්නේ. මේ avatar එක සම්පූර්ණයෙන්ම වැඩ කරන්නේ. මම නැවතත් මගේ වෙබ් කැම් එක ඕන් කරනවා මේ විදිහට. ඉතින් මේක ඔයාලට එක්ස්පෙරිමන්ට් කරලා බලන්න පුළුවන්. මේකේ ඩෙමෝ වර්ෂන් එක ඩවුන්ලෝඩ්
record කරලා මම හිතනවා මේක ගැන සරල idea එකක් කියන්න ඇති. ඊළඟට අපි මේ software එකේ තියෙන අනිත් features ගැන ටිකක් කතා කරලා බලමු. ඊට පස්සේ demo creator එකේ අනිත් features ගැන කතා කරොත් ඔයාලට මෙතන start a record project කියලා බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට හැකියාව තියෙනවා සම්පූර්ණයෙන්ම project එකක් create කරලා ඒකට අවශ්‍ය settings වගේ දේවල් decide කරන්න. මම start a record project එක select කරනවා. ඊට පස්සේ අපේ screen recording එකට අවශ්‍ය කරන toolbar එක මෙතන බලා ගන්න පුළුවන්. first option එක තියෙනවා capture area කියලා. දැනට මම full screen තමයි select කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන full screen ද නැත්නම් dual monitors use කරනවා නම් මෙතන screen 1 screen 2 කියලා තියෙනවා. ඒ වගේම ඔයාලට කැමති විදිහේ aspect ratio එකක් මෙතන තෝරලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන capture area කියන එක select කරාට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා කැමති position එකක් මේ විදිහට highlight කරලා ඒ section එක විතරක් ඕන නම් record කරන්න. ඉතින් ඔයාලට ඕන full screen නම් මෙතනින් සරලවම full screen දැම්මට පස්සේ full screen එක select වෙනවා. ඊට පස්සේ system audio එක mute වෙන්න ඕනද නැද්ද කියන එක මෙතනින් decide කරත හැකි. ඊට පස්සේ microphone එක ඔයාලට මෙතනින් තෝරලා දෙන්න පුළුවන්. example එකක් විදිහට මගේ මම මෙතන තෝරනවා Fantech microphone එක. එතකොට ඔයාලට පේනවා ඇති mic එක indicate වෙනවා මෙතනින්. ඒ වගේම ඒ indicate signal එක උඩට ගියාම mic එකේ sensitivity එක අපිට මෙතනින් adjust කිරීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් webcam එක on off කරන්න පුළුවන්. ඒක ඔයාලට කැමති තැනකින් position කරගන්න පුළුවන් webcam එක on කරනවා නම්. ඊට පස්සේ සරලවම කරන්න තියෙන්නේ record කියන button එක press කරන්න. ඊට පස්සේ ඔයාලට එන ප්‍රශ්නයක් තමයි මේ record කරන ඒවා කොහෙටද යන්නේ කියන එක. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතන settings icon එක select කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ window එකක් එනවා. එතනදී save location එක ඔයාලට මෙතනින් decide කරන්න පුළුවන්. ඒ වගේම තමයි අනිවාර්යෙන්ම මෙතන GPU acceleration on කරන්න අමතක කරන්න එපා. ඔයාගේ හොඳ graphic card එකක් නම් තියෙන්නේ. එතකොට screen record එක smoothly ඔයාලට කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන recorder කියන එකේ මෙතන quality එක මෙතන first option එකට දාලා ඒ වගේම මෙතන drop down එකෙන් high කියන එකක් දාන්න. ඔයා මේ application එක දිගටම use කරනවා නම් ඊට අමතරව ඔයාලට මෙතන shortcut කියන section එකේ මේක full screen දාන්නේ මොන shortcut එකෙන්ද ඒ වගේම start pause stop කරන්නේ මොන shortcuts වලින්ද කියලාත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි normal screen recorder එක වැඩ කරන්නේ. මම ආයෙත් DemoCreator application එකට එනවා. මෙතනදී ඔයාලට පේනවා ඇති අපිට screen recording වලට option එකක් දීලා තියෙනවා. මෙතන start a project හරි මෙතන record screen හරි ගිහිල්ලා අපිට record කරන්න පුළුවන්. හැබැයි ඊට අමතරව record game කියලා feature එකක් තියෙනවා. මේ feature එකෙන් මොකක්ද වෙන්නේ? මම මේ feature එක press කරනවා. press කරාට පස්සේ සුපුරුදු පරිදිම නැවතත් අපිට අර tool එකම එනවා. ඊට අමතරව අපිට මෙන්න මෙතන game mode එක බලා ගන්න පුළුවන්. මෙතන select a game කියන drop down එක select කරලා අපිට හැකියාව තියෙනවා මෙතන කැමති window එකක් select කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මම Among Us game එක run කරලා තියෙනවා. මම Among Us එක select කරනවා. ඊට පස්සේ මේ window එක okay කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන game mode කියන තැන Among Us logo එක වැටුණා. ඉතින් මේ විදිහට ඔයාලට හැකියාව තියෙනවා ඔයා play කරන ඕනම game එකක් select කරලා දෙන්න. example එකක් විදිහට GTA 5 PUBG එතකොට Free Fire වෙන්න පුළුවන්. නැත්නම් Need for Speed game එකක් COD වෙන්න පුළුවන්. මේ වගේ ඕනම එකක් select කරලා දෙන්න පුළුවන්. එතකොට අපිට කිසිම දෙයකට worry වෙන්න දෙයක් නැහැ. මේ tool එක විසින් අදාළ specific window එක විතරයි capture කරන්නේ. ඊට අමතරව කලින් වගේම අපිට පුළුවන් desktop audio එක මෙතන on off කරන්න. ඒ කියන්නේ අපිට game එකේ audio එක record වෙන්න ඕන නම් අනිවාර්යෙන්ම system audio එක record වෙන්න ඕන. ඒ වගේම microphone එක webcam එක මේ දේවල් අපිට කැමති විදිහකට හදාගෙන record කියන option එක දීලා අපිට normally game එක play කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මම කතා කරන්නේ DemoCreator එකට අපිට default ලැබෙන video edit එක. මේක default ලැබෙන video edit එකක් කිව්වට Wondershare තරම්ම ප්‍රබල video edit එකක්. ඉතින් මෙතන edit video කියන option එක select කරාට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා DemoCreator video edit එක open කරගන්න. ඉතින් මේ video edit එක ගැන මම deep කතා කරන්න යන්නේ නැහැ. සරලවම මම මේක ගැන කිව්වොත් ඔයාලට මෙන්න මේ පහත section එකේ බලා ගන්න පුළුවන් timeline එක. ඒ වගේම මෙතන program monitor එක සහ ඊට අමතරව project panel එක සහ අපි මේ effect window එකක් select කරාම ඒ අදාළ දේවල් appear වෙන මෙතන section එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම comment කරන්න මේ edit එක ගැනත් කතා කරන්න ඕන නම් ඉදිරියේදී මම අලුත් වීඩියෝ එකක් අරන් එන්නම් මේ වීඩියෝ edit එක ගැන සම්පූර්ණයෙන්ම කතා කරලා. ඉතින් සුපුරුදු පරිදිම Wondershare එක වගේම තමයි මෙතන library එක effects transitions annotations captions ඒ වගේම stickers
මේ වගේ ගොඩක් දේවල් අපිට මෙතනදී බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති Wondershare DemoCreator කියන software එක හරහා ඔයාලට කොතරම් දේවල් කරන්න පුළුවන්ද කියලා. ඉතින් මේ software එක මිලදී ගත්තට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයාලට මේකේ free trial එකක් use කිරීමේ හැකියාව තියෙනවා. සහ මේ software එක ඔයාගේ වැඩවලට fit වෙනවද කියලා බලලා ඔයාලට පුළුවන් මේ software එක purchase කරන්න. ඒ වගේම තමයි මෙයාලගේ website එක තුල මේ application එක තුල තියෙන තවත් features මොනවද කියලා ඔයාලට full explanation එකක් මේ website එක through බලා ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මම විශ්වාස කරනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් interesting වීඩියෝ එකක් වෙන්න ඇති. ඉතින් දැන්ටමත් ඔයා Wondershare DemoCreator application එක use කරලා තියෙනවද? නැත්නම් ඔයා මේ වීඩියෝ එක බැලුවට පස්සේ ඔයාට මේ application එක ඕන. ඔයාගේ වැඩවලට ගොඩක් ගැලපෙන application එකක් කියලා හිතලා තියෙනවද? ඉතින් මේ හැම දෙයක්ම අපි comment section එකේ කතා කරමු. ඔයාලට open වෙලා තියෙනවා comment section එක. ඔයාගේ අදහස් ප්‍රකාශ කරන්න. ඉතින් හැමතිස්සෙම මතක් කරනවා වගේ subscribe කරලා එකතු වෙන්න. bell notification එක press කරොත් ඔයාලට හැකියාව තියෙනවා අපි කරන videos ඉක්මනින්ම notification එකක් මාර්ගයෙන් දැනුවත් වෙන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්.